අද අපි කොහෙද යන්නේ කොරෝනාත් එක්ක මොනවා බලන්නද USA Midway museum එක බලන්න යනවා USS Midway right ගිහලා බලමු මොකද වෙන්නේ කියලා මොන වගේ තැනක්ද කියලා බලන්න යන්නේ second world war එකේදී ෆයිට් කරන හදපු නැවක්. ඉතින් මේක 1942 තමයි මේක හදලා තියෙන්නේ. ඉතින් අද අපි ගිහිල්ලා බලමු කොහොමද ඇතුළ කියලා. ඉතින් USA වලින් හදපු මේ නැව ඉතා විශාල නැවක්. මේක මිලිටරි නැවක්. ගිහිල්ලා බලමු කොහොමද කියලා. ඉතින් ඕගලන්ට පේනවා ඇති මේ නැව දිහා බැලුවාම ඉතා විශාල නැවක්. මේ නැව මේගොල්ලන්ට හදන්න ඕඩර් එක ලැබෙන්නේ 1942 අගෝස්තු 1 වෙනිදා. ඊට පස්සේ නැව හදන්න ඒගොල්ලෝ පටන් ගන්නේ 1943 ඔක්තෝබර් 27. ඒගොල්ලෝ හදලා ඉවර කරනවා අවුරුදු දෙකක් වගේ කාලයකදී. ඉතින් 1945 මාර්තු 20 වෙනකොට නැව සම්පූර්ණයෙන්ම හදලා ඉවර කරනවා. ඉතින් ඒ වගේම නැව හදලා ඉවර කරලා නැව ක්‍රියාන්විත වලට යොදාගන්නේ 1945 සැප්තැම්බර් 10 තමයි මේගොල්ලෝ නැව ක්‍රියාන්විත වලට යොදවන්නේ. ඉතින් මේ නැවෙන් කෙරුණු ප්‍රධානම ක්‍රියාන්විත දෙක වෙන්නේ වියට්නාම් වෝ එක සහ ඒ වගේම ගෝල්ෆ් වෝ එක. ඉතින් මේ යුද්ධ දෙකට තමයි මේ නැව යොදාගෙන තියෙන්නේ. මෙතන ඔයගලන්ට බලා ගන්න පුළුවන් එදා ඔයගොල්ලන්ගේ හදපු පළවෙනි එයාක්‍රාෆ්ට් කැරියර් එක සහ දැනට ඒගොල්ලන්ගේ තියෙන විශාලතම එයාක්‍රාෆ්ට් කැරියර් එක. ඉතින් මේ නැව ගත්තාම USA ඉන්න අය සලකන්නේ මේ නැව ඉතා විශාල නිර්මාණයක් විදියට. ඉතින් ඒක හරියට නිකන් චීන මහපාකාරය හැදුවා වගේ USA ඉන්න අයට මේක ඉතා විශාල නිර්මාණයක්. ඉතින් 1955 වෙනකොට ලෝකයේ තිබ්බ විශාලතම නැව තමයි USS Midway කියන්නේ. ඔයාට එනවා නම් කැලිෆෝනියාව වල ඉන්නවා නම් ඉන්න කෙනෙක් නම් ඔයා කැලිෆෝනියාවට එන කෙනෙක් නම් ඔයාලට කැලිෆෝනියාව වල ඉඳලා සෑන් ඩියාගෝ කියන කන්ට්‍රි එකට ආපුවහම මේ නව බලා ගන්න පුළුවන්. අද වෙද්දි මේ නව මියුසියම් එකක් විදිහට ඒගොල්ලෝ හදලා තියෙනවා. ඉතින් ඔයා කැමති නම් නැව ගැන ආස නම් ඒ වගේම ගුවන් යානා ගැන බලන්න කැමති කෙනෙක් නම් ඉතින් ඉතා ලස්සන තැනක් සුන්දර තැනක්. ඔයාට ඇවිල්ලා ඉවරලා නරඹන්න පුළුවන් කියාවක් තියෙනවා. අපි දැන් යන්න හදන්නේ ෆ්ලයිට් ඩෙක් එකට. ඉතින් යන්න ඕන උඩට ගිහිල්ලා බලමු කොහොමද ෆ්ලයිට් ඩෙක් එකේ වැඩ යන්නේ කියලා. මෙන්න මොනවද තියෙන්නේ මොනවද කියලා. ඉතින් අපි මේ නැව ගැන කතා කරොත් නැවේ ලෙන්ත් එක නැවේ උඩරිම දිග වෙනවා මීටර් 295ක්. ඒ කියන්නේ අඩි වලින් ගත්තොත් අඩි 968ක් විතර. ඉතින් ඉතා විශාල දිගක්. ඒ වගේම නැවේ පළල අඩි 135ක් මීටර් 41ක් පළලයි නැව. ඉතින් හිතා ගන්න කොච්චර වපසාරයක් මේ නැව තියෙනවද කියලා. ඉතින් මේ නැවේ සම්පූර්ණ බර වෙනවා ටොන් 60000ක්. ටොන් 60000ක් කියන්නේ ඉතින් පොඩි ප්‍රමාණයක් නෙමෙයි.
කොච්චර යකඩ ප්‍රමාණයක් තියෙනවද කියලා ඔයගලන්ට තේරෙන්න ඇති. ඉතින් විශාල නැවක් මේක. මේ නැවේ තියෙන පවර් ප්ලාන්ට් එකට ටර්බයින්ස් 4ක් තියෙනවා. ඉතින් ටර්බයින්ස් 4 වැඩ කරන්න බොයිලර්ස් 12ක් ඒගොල්ලෝ පාවිච්චි කරලා තියෙනවා. ඉතින් ඒ වගේම මේ නැව මගින් හෝස් පවර් 2,12,000ක ප්‍රමාණයක ශක්තියක් නිපදවනවා. ඉතින් තා විශාල ප්‍රමාණයක්. ඉතින් මේ නැවට යන්න පුළුවන් උපරිම වේගය නොට්ස් 33ක් එහෙම නැත්නම් පැයට කිලෝමීටර 61.2ක් වගේ ප්‍රමාණයක් තමයි ඒගොල්ලෝ මේක කරලා තියෙන්නේ. පැයට කිලෝමීටර 61.2ක වගේ ප්‍රමාණයක තමයි මේ නැව යන්න පුළුවන් උපරිම වේගය. ඉතින් මේ නැවේ එයාක්‍රාෆ්ට් 136ක් එකපාර ලෑන්ඩ් කරලා තියන්න පුළුවන්. ඉතින් මේ නැවේ විශේෂත්වය වෙන්නේ මේ නැවෙන් එකපාර එයා ගුවන් යානයක් ගුවන්ගත කිරීම සහ ගුවන් යානයක් ගොඩ වැස්වීම යන ක්‍රියාන්විත දෙකම එකවර සිදු කිරීමේ හැකියාවක් තියෙනවා. ඉතින් ඒ වගේ ගොඩක් පහසුකම් මේ නැවේ තිබිලා තියෙනවා. ඉතින් ඒ වගේම මේ නැවේ වැඩ කරන්න ඉඳලා තියෙනවා මිනිස්සු 4,500ක විතර ප්‍රමාණයක්. ඉතින් දවසකට ටොන් 10ක කෑම ප්‍රමාණයක් මේගොල්ලෝ නිෂ්පාදනය කරලා තියෙන නැව ඇතුළේම නැව ඇතුළේ ඉතා විශාල ලොකු මුළු තැන්ගයක් තිබිලා තියෙනවා. ඉතින් ඒ වගේම අපිට ඒ දේවල් බලන්න යන්න විදිහක් නැහැ. මොකද මේ දේවල් නැවේ යට කොටස තමයි තියෙන්නේ. ඉතින් ඒ යට කොටසට යන්න විදිහක් නැහැ. ඒගොල්ලෝ නාසර කරලා. ඉතින් දවසකට කෑම වේලවල් 13,500 වගේ 500ක් වගේ ප්‍රමාණයක් මේ නැව ඇතුළේ මේගොල්ලෝ නිෂ්පාදනය කරනවා. ඉතින් මේ නැව ඇතුළේ තවත් විශේෂ දෙයක් වෙන්නේ නැවේම ඔපරේෂන් තියටර් එකක් වෙන කිසිම යම්කිසි සොල්දාදුවෙක් කිසියම් කරදරයක් වුණොත් ඉන්ජරි එකක් වුණොත් ඒ දේවල් වලට ට්‍රීට් කරන්න ඔපරේෂන් තියටර් එකක් ඒ වගේම සෑම දෙයකින්ම අංග සම්පූර්ණ කරලා නැව ඇතුළේ සකස් කරනවා. ඉතින් අද අපි USS Midway වලින් සමුගන්න යන්නේ. අමතක කරන්න එපා travel tasty YouTube channel එක subscribe කරන්න. ඒ වගේම bell icon එක click කරන්න. අලුත් travel log එකකින් නැවතත් අපි හමු වෙමු. කට්ටියටම ජය වේවා.